හයි හයි, අද අපිට විශේෂ දවසක්. විශේෂ උත්සවයකට යන්න අපි ලෑස්ති වෙලා ඉන්නේ. මගේ ඇඳුමට ගැලපෙන මල් ටිකක් දැක්ක හින්දා වීඩියෝ එකකුත් ගත්තා. ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ හිල්ටන් ඩුබායි පාම් ජුමේරා. ලස්සන මතක එකතු කරගෙන යන මේ ජීවිතේ මේකත් ලස්සනම මතකයක්. ඉතින් අපි අද ආවේ හස්බන්ඩ්ගේ සිමා මෙම්බර්ෂිප් කොන්වොකේෂන් එකට. Your journey to this point has been a lot of requirement of hard work. ඉතින් මේ අවස්ථාව ගැන කියනවා නම් අහඹුවෙන් ලැබුණ දෙයක් නෙවෙයි, එයාගේ මහන්සිය කැපවීම නිසා ලැබුණ දෙයක්. To keep pace with change, but to lead the future of finance. Congratulations. අපි හැමෝම ආසාවෙන් බලන් හිටිය අවස්ථාවක් තමයි ඉතින් මේ උදා වෙලා තියෙන්නේ. අපි හැමෝටම ජීවිතේ අභියෝග තියෙනවා. ඒ අභියෝග වලට නතර වෙන්නේ නැතුව දිගටම සාර්ථකත්වය කරාම යන්න ලැබෙන්න ඕනේ හැමෝටම. After celebration අපි හැමෝටම රිෆ්‍රෙෂ්මන්ට් රෙඩි කරලා තිබ්බා. මේක බලන්නකෝ. ඉතින් මේ සෙලිබ්‍රේෂන් එක ෂෝට් ඇන්ඩ් ස්වීට්. අපි දැන් මේ ඉවර වෙලා යන ගමන් ඉන්නේ. මේ ලස්සන මල් ටිකත් බලාගෙනම යන්න ඕනේ. Bye. Thank you for watching.